Good morning, sir. Good morning. Good morning. Sir, මං නම් ඉතින් මොකුත් දන්නේ නෑ සර්. අපි විතරක් මේ දැනගෙනනේ ආවේ. අනේ ඕක මොකද්ද? ඒකටනේ මං ඉන්නේ. අනේ සර් නම් හරිම අනේ ගෑනු ළමයි ඔක්කොම මට එහෙම තමයි කියන්නේ. උඹලා බලන්න පස්සට. මං උඹලාට පස්සේ කියලා දෙන්නම්. මේක තමයි ස්ටීරින් වීල් එක. මේක තමයි ගියර් එක. ඇයි පැහැදිලි නැද්ද? නෑ සර්. බලාගෙන බලාගෙන පරිස්සමෙන්. තුවාල වුණාද මන්දා? ඔය මොකද්ද ඔය කරන්නේ? කොල්ල මාව දාලා ගිය දවසේ ඉඳන් ජීවිතේ එපා වෙලා තියෙන්නේ. මට මැරෙන්න හිතිලා තියෙන්නේ සර්. ඒත් ඒ දේ තනියම කරගන්න බෑ. ඇයි ඔයා දැන් එහෙම කියන්නේ? ඉතින් මැරෙන්න යනවා නම් මොකටද මේකප්? දුලා අක්කා මේ පදින්න යන විදිහට කොහොමත් දන්නවා. අපි ලොරි එක හැප්පිලා කුඩු වෙලා චප්ප වෙලා මැරෙන්නේ. ඉතින් ලස්සනට ඉන්න එපා සර් මැරෙද්දි. ඈ? ඈ? ඇයි ඔයාලා දැන් මේකප් දාන්නේ? කිව්වා වගේ හැපිලා මැරුණොත් සර් පිළිවෙලට ඉන්න එපැයි. ටීවී වලත් අපිව පෙන්නයිනේ. ඈ?.